හොඳයි ඉතින් ප්‍රශ්න නිවුස් සමගින් එකතු වෙලා සිටින අපේ ආදරණීය හිතවතුනි ඔබට සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද දවසේත් ඔන්න අපිට ගොඩක් වැදගත් වෙයි කියලා හිතන පුංචි තොරතුරක් බෙදා හදා ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ කාල සීමාවේදී විශේෂයෙන්ම කෙවත්තේ වටිනාකම කෙවත්තේ අගය පිළිබඳව ටිකක් වැඩිපුර දැනෙන කාලයක් උද්ගත වෙමින් පවතිනවා. ඉතින් මේ තත්ත්වයට එක්ක හිතනවා විශ්වාස කරනවා ඔබ ගෙවතු වගාව යලිත් සිදු කරනවා ඇති කියලා. ඒ වගේම තියෙන ගෙවත්ත පිළිවෙලක් කරලා ආයෙත් අස්වනු ලබා ගන්න පුළුවන් තත්ත්වයටපත් කර ගන්නවා ඇති කියලා. ඉතින් මේ තත්ත්වයට එක්ක මේ ගෙවතු වගාව කරද්දී විශේෂයෙන්ම මේ බීජ තවාන් කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් බීජ තවාන් කිරීමේදී අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ උස් තවාන් පාති එහෙම නැත්නම් ගෙල්ලෝ තවාන් පාති මේ වගේ සාම්ප්‍රදායික ක්‍රම තමයි වැඩිපුරම භාවිතා කරන්නේ. හැබැයි අද දවසේ මම කියන්නේ විශේෂයෙන්ම නාගරික ප්‍රදේශවල ජීවත් වෙන ඔබට ගොඩක් වැදගත් වෙන බොහොම පහසුවෙන් ලේසියෙන් බීජ තවාන් කරගන්න පුළුවන් ක්‍රමයක් පිළිබඳව. ඉතින් අපි දන්නවා මේ නාගරික ප්‍රදේශවල ගොඩක් ඉඩකඩ සීමිතයිනේ. එතකොට මේ තත්ත්වයට එක්ක උස් තවානක් ඒ වගේම ගෙල්ලෝ තවානක් සකස් කර ගැනීම ඒ තරම්ම ලේසි වෙන්නේ නැහැ. සඳහා අවශ්‍ය කරන ඉඩකඩ සොයා ගැනීම ඒ තරම් පහසු වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ වෙනුවෙන් ඔබට විශේෂයෙන්ම සකස් කර ගන්න පුළුවන් ඒ වගේම ලොකු දැනුමක් නැතුව සරලව සකස් කර ගන්න පුළුවන් තවානක් තමයි නෙරිඩෝකෝ තවාන කියලා හඳුන්වන්නේ. මම හිතන්නේ ඔබ අහලත් ඇති මේ ක්‍රමය ජපානයේ තමයි මුලින්ම භාවිතා කරලා තිබෙන්නේ. ඊට පස්සේ මේ ක්‍රමයේ සාර්ථකත්වය නිසා ලෝකයේම මේ ක්‍රමය භාවිතා කරන්න පෙළඹිලා තිබෙනවා. ඉතින් නෙරිඩෝකෝ තවානක් එහෙම නැත්නම් කුට්ටි තවාන කියලාත් මේක හඳුන්වනවා. ඉතින් මේ නෙරිඩෝකෝ තවානක් අපි සකස් කරලා තිබෙනවා. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ තවාන මොන විදියට සකස් කරලා තිබෙන්නේ. ඒ වගේම මේ තවානේ බීජ තවාන් කිරීම මොන ආකාරයෙන්ද සිද්ධ කරලා තිබෙන්නේ, මේකේ වාසි මොනවද කියලා. හරි ඉතින් මේ තියෙන්නේ මම ඔබට සඳහන් කළ විදියට මේ අපේ ආයතන පරිශ්‍රය සකස් කළ නෙරිඩෝකෝ තවානක් එහෙම නැත්නම් කුට්ටි තවාන කියලාත් මේක හඳුන්වනවා. ඉතින් මේ තවාන සකස් කිරීමේදී මෙන්න මේ වගේ සිමෙන්ති අතුරුණුවක් උඩ පොලිතින් එකක් කළු පොලිතින් එකක් කෙලලා ඒක උඩ තමයි අපි මේ තවාන සකස් කිරීම සිද්ධ කළේ. මේකෙදී අපි මුලින්ම මෙන්න මේ විදියට අඟල් 3ක විතර උසක් තියෙන ලී පටි භාවිතා කරලා මෙන්න මේ වගේ හතරස් ආකාරයට ලී ෆ්‍රේම් එකක් සකස් කරගත්තා. ඔයාලට පේනවා ඇති මේ ලී ෆ්‍රේම් එක. ඉතින් මේ ලී ෆ්‍රේම් එක සකස් කරලා ඊළඟට අපි මේකට තවාන් මිශ්‍රණය විදියට අපි භාවිතා කළේ මතු පිටපස් ඒ වගේම කොම්පෝස්ට් පොහොර එකට එක අනුපාතයෙන් හොඳට සකස් කරලා ගත්ත මිශ්‍රණයක්. කොම්පෝස්ට් පොහොර එකට එක අනුපාතයෙන් කවලම් කරලා ඒකට ජලය එකතු කරලා අපි මේක අර බදාමයක් විදියට හොඳින් මිශ්‍ර කිරීම සිද්ධ කළා. ඊට පස්සේ මේ විදියට සකස් කරගත්ත ඒ තවාන් මිශ්‍රණය අපි මේ ලී ෆ්‍රේම් එක ඇතුළට වැටෙන විදියට හොඳින් අතුරා ගැනීම සිද්ධ කළා. ඒ වගේම මේ මිශ්‍රණය මම කිව්වා බදාමයක් ආකාරයට තමයි සකස් කිරීම සිද්ධ කළේ කියලා. ඉතින් ඒකත් එක්ක හොඳට ලෙවල් වෙන විදියට මට්ටම් වෙන විදියට ලී ෆ්‍රේම් එකෙන් වට වෙන ආකාරයට මේ මිශ්‍රණය එකතු කරලා ඊට පස්සේ අපි මේකේ බීජ තවාන් කරන්න කලින් මොහත් පිහියක් භාවිතා කරලා මෙන්න මේ වගේ අඟල් එකමාර වගේ ප්‍රමාණය එන විදියට මේ තවාන් මිශ්‍රණය කුට්ටි කිරීම සිද්ධ කළා. ඒ තවාන් මිශ්‍රණය පිහියක් භාවිතා කරලා හොඳ මොහත් පිහියක් භාවිතා කරලා කුට්ටි ආකාරයට වෙන විදියට පිහියෙන් කපා ගැනීම සිද්ධ කරන්න ඕන. ඉතින් අන්න ඒ ආකාරයට ඒ කපාගත්ත කුට්ටි වල එහෙම නැත්නම් කොටස් වල තමයි අපි බීජ තවාන් කිරීම සිද්ධ කළේ. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා අපි කුඩා බීජ තමයි තවාන් කරන්න යොදාගන්නේ. ඉතින් මේ තවානට අපි මාළු මිරිස් බීජ තමයි තවාන් කරන්න යොදාගත්තේ. ඉතින් දැන් බීජ තවාන් කරලා මේ වෙනකොට දින 5ක් 6ක් විතර ගත වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් දැන් මේ වෙනකොට මේ බීජ ප්‍රරෝහණය පැලවීම ආරම්භ වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන් මේ වෙනකොට මේ බීජ පැලවීම බොහෝ දුරට ආරම්භ වෙලා තියෙන්නේ. ඉතින් මේ කුට්ටි තවානේ නෙරිඩෝකෝ තවානේ තියෙන වාසියක් තමයි අපිට මේ පැල සාමාන්‍යයෙන් දවස් 12ත් 15ත් සම්පූර්ණ වෙනකොට අපිට පුළුවන් මේ කුට්ටි වෙන් කරලා මේ කුට්ටිය පිටින්ම අරන් ගිහිල්ලා අපිට ඕන ශ්‍රේෂ්ඨ ඉඳන්න පුළුවන්. එහෙම නැත්නම් අපි භාවිතා කරන අපි සකස් කරගත්ත වගා මළු වල උනත් මේ පැල මේ කුට්ටිය පිටින්ම
සිටුවා ගැනීමේ හැකියාව තියෙනවා. මේක තිබෙන තවත් වාසියක් තමයි අපි සාමාන්‍යයෙන් නම් තවානක බීජ තවාන් කරලා ඒ පැල වුණාම අපි ඒ පැල ගලවා වෙනත් ස්ථානයක සිටවා ගැනීම තමයි සිද්ධ කරන්නේ. එතකොට යම් මට්ටමකට ඒ පීඩාකාරී తত্ত্বය ඒ පැල ගැලවීමේ පීඩාව පැලයට දැනෙනවා. ඉතින් මෙන්න මේ ක්‍රමයට සිද්ධ කළාම ඇත්තටම පැලයට වෙන පීඩාව ගොඩක් අඩුයි. මොකද අපි මේකෙදි පැල ගැලවීමක් සිද්ධ කරන්නේ නැහැ. මේ කුට්ටිය පිටින්ම මූල මණ්ඩලයට කිසිම හානියක් සිදු නොවන ආකාරයට තමයි මේ පැල අපි සිටුවා ගන්න ස්ථානයේ සිටුවා ගැනීම සිද්ධ කරන්නේ. මේක ගොඩක් වාසි පැලයට වෙන බලපෑම හානිය මුල් වලට වෙන බලපෑම හානිය ගොඩක් අඩුයි මේ ක්‍රමය භාවිතා කිරීම නිසා. ඒ වගේම තමයි අපේ ගෙදරක ආසන්නයේ පේවමන්ට් එකක් භාවිතා කරලා අපිට මේ වගේ තවාණක් හදාගන්න පුළුවන්. නිර්ඩෝකෝ තවාණක්, කුට්ටි තවාණක් මේ විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට අපේ අසලම තිබෙන නිසා බලා ගන්න ලේසි ආරක්ෂාව තියෙනවා. ඉතින් අන්න ඒ වගේ වාසිත් තියෙනවා. ඉතින් මේ වගේ නිර්ඩෝකෝ තවාණක්, කුට්ටි තවාණක් භාවිතා කරලා ඔයාලගේ ගෙවතු වගාව කරගෙන යන්න අවශ්‍ය වෙන මිරිස්, මාළු මිරිස්, තක්කාලි, ඒ වගේම බීට්, ගෝවා, නෝකෝල් මේ වගේ බීජ වර්ග බොහොම ලේසියෙන් තවාන් කරන්න මේ වගේ තවාණක් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දවස් 12ක් 15ක් තමයි මේ කුට්ටි තවානේ අපි පැලයක් තියාගන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් ශේෂ්ත්‍රයේ හෝ වගා මල්ලක මේ පැල වෙන් කරලා මේ කුට්ටිය පිටින්ම සිටුවා ගැනීම සිද්ධ කරන්න. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕන මේ විදියට මේ කුට්ටි තවාන සකස් කරගත්තට පස්සේ අපි මේ තෙතමනය ගැන සැලකිලිමත් වෙන්න ඕන තවානේ. මොකද සමහර වෙලාවට මේකේ ටිකක් අර මැටි ගතිය වැඩි නිසා මේ තවාන වේලෙන්න පුළුවන්. එහෙම වුණොත් පැලවලට හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා අපිට පුළුවන් දවසකට දෙකකට සැරයක් මේ තවාන තෙත් වෙන විදියට ජලය ස්ප්‍රේ කිරීමක් සිද්ධ කරන්න. හරි, ඉතින් ඔන්න පුංචි තොරතුරක් ඔයාලට වැදගත් වේවි කියලා හිතුණු නිසා අද දවසේ ඔයාලත් එක්ක බෙදා හදාගත්තා මේ වීඩියෝ එකෙන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වුණා නම් අපේ රටේ අනිත් ජනතාවට බලා ගන්න පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න කියලා කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් අපේ YouTube channel එකත් එක්ක තවමත් එකතුනේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න, අපේ channel එක subscribe කරන්න කියලා මමත්ම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඉතින් අද දවසේත් ඔබෙන් සමුගෙන යන්නට අපිට අවසරයි. ප්‍රාර්ථනා කරනවා ඔබට සුබම සුබ දවසක් වේවා, නිරෝගීමත් අනාගතයක් වේවා කියලා. ගොඩක් ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.